සහෝදරවරුනි, මේ පොළවක් නොවෙයි, වර්ණ කැඩීමකටම ලක්වෙන නිරන්තර ක්‍රියාවලියක් පමණයි. ඔබේ පය කොතැනකටවත් නොතියන අතර එය සිතීමකටම ගොදුරක් වන අඛණ්ඩ ක්‍රියාවලියයි. ඇවිදීමක් යැයි සිතා සිටින පැටලීමත් මහා පොළොවක් යැයි මැවී තිබෙන වර්ණ කැඩීමත් එක මත කාන්දු වී මහා පොළොව පසුපසට ගමන් කිරීම වසන් කොට ඔබව රැවටීමේ ගොදුරක් කොට ඇත. මුළුමනින්ම ඔබ එකම තැනක ඔබවා සිතක් පමණක් ඔබව රැගෙන ඉදිරියට ගමනක් ගෙන යන ලෙස පිහිටා ඔබට නොදන්වාම සමස්තයම ඔබෙන් පසුපසට ඇදීමට ලක් කර ඇත. අසංකත විදර්ශනා.